නිවීම කියලා දැනට ලෝකේ එකක් තියෙනවා. ඒක භාග්‍යතුන් වහන්සේ තමයි ලෝකෙට අඳුන්වලා දුන්නේ. නිවීම කියලා එකක් තියෙනවා. ඒ නිවීම ප්‍රත්‍යක්ෂ කරගන්න මෙන්න මේ මාර්ග වැඩුවාම ඒක ප්‍රත්‍යක්ෂ වෙනවයි කියලා. නිවීම තියෙනවද කියලා කෙනෙකුට සැකහෙන්නේ එයා මිත්‍යා දෘෂ්ටියේ කියාම. ඒකේ ප්‍රශ්නය නිවීම කියලා ඇත්තටම එකක් තියෙනවද? ඒ කියන්නේ නිවීම කියලා එකක් තියෙනවද කියලාවත් Tamanට විශ්වාසයක් නැහැ. සැකයක් ඇති වෙලා. සෝතාපන්න කෙනෙක් එහෙම නැත්නම් සම්මාදිට්ඨි ශ්‍රාවකයෙකුට ඔළුවෙන් හිටගෙන කවුරු හරි කිව්වත් නිර්වාණය කියලා එකක් නැහැ, පිරිනිවීම කියලා එකක් නැහැ කියලා කිව්වත් එයා විශ්වාස කරන්නේ නැහැ. ඇයි? අචල විශ්වාසයක්, සෙල්ලවෙන්නේ නැති ස්ථිර දැඩි විශ්වාසයක් තියෙනවා නිවීම කියලා එකක් තියෙනවා කියලා. ඒක තමයි සම්මාදිට්ඨිය. ඒ සැක එනවයි කියලා කියන්නේ එයා තුළ ඒ දිට්ඨිය නැහැ. ඒ කියන අවබෝධය නැහැ. ඒ නිසා තමයි නිවීම කියලා එකක් නැහැ. නිවන කියලා එකක් නැහැ. මේ ඉපදීම කියලා එකක් නැහැ. කර්ම කියලා එකක් නැහැ. එහෙම එක එකවට සැක එනවා යාට. ඒකෙන් භයානකම සැකේ තමයි ලෝකේ නිවනක් තියෙනවද නැද්ද කියන සැකය. ඒක භයානක සැකයක්. ඒක දුරු කරගන්න. ලෝකේ නිවන කියලා එකක් තියෙනවා. ඒ නිවීම පවතින්නේ කොහොමද කියලා ඇහුවාම ඇලෙන්නේ නැතුව ගැටෙන්නේ නැතුව ඉතියාම තියෙන ස්වභාවය ඒක තමයි නිර්වාණ ස්වභාවය. දැන් නිවීම පුරුදු කරනවා කියලා අපි කියනවනේ. නිවීම පුරුදු කරනවා. මොනවද එයා පුරුදු කරන්නේ? නිවීම නෙමෙයි. ඇලෙන්නේ නැතුව ගැටෙන්නේ නැතුව ඉන්න මනස පුරුදු කරනවා. ඒ ඇලීමක් ගැටීමක් නැත්තම් ඒක තුල කර්ම සැකසෙන්නේ නැහැ. එතකොට එයා කොහෙද ඉන්නේ? නිවනේ ඉන්නේ. පිරිනිවන් පාන්න කලින් රාතෙක් නිවීම තුල වැඩ සිටිනවා. හොඳට ආගන්න මේ වාක්‍යය. පිරිනිවන් පාන්න කලින් රාතෙක් නිවීම තුල වැඩ සිටිනවා. පිරිනිවන් පෑමේදී රාතෙක් නිවීම බවටපත් වෙනවා. පැහැදිලිද? පිරිනිවන් පානකම් රාතෙක් නිවීම තුල පවතිනවා. ඇයි? එයාට කර්ම හැදෙන්නේ දුක දැනෙන්නේ හැලීමක් ගැටීමක් නැහැ, බලාපොරොත්තු නැහැ. සියලු දේ තුලින් එයා සංසිඳෙනවා, සෑයීමටපත් වෙනවා. එතකොට කොහෙද ඉන්නේ? රාතෙක් පිරිනිවන් පානකම් නිවීම තුල පවතිනවා. පිරිනිවන් පෑමේදී රාතෙක් නිවීම බවටපත් වෙනවා. ජීවතුන් අතර ඉන්නවා නම් නිවීම තුල පැවැත්මක් තියෙනවා. නිවීම තුල පැවැත්මක්. ඒකට කර්ම හැදෙන්නේ නැහැ. නිවීමේ පැවැත්ම එක. රාතන් වංශල හැමෝම නිවීම තුල තමයි පවතින්නේ. අන්ත දෙකේ පවතින්නේ නැහැ. නිවීමේ පවතිනවා. ඒක තුල ඇලීම් ගැටීම් නැහැ. දැන් අපිට ආහාරයක් හම්බ වුණාම දෙල් කියලා අයින් කරනවනේ. ඇයි? උෂ්ණයි. බටු අනේ මේක වායු අයින් කරන. රාතේකට මොනවා තිබුණත් අයින් කරන්නේ නැහැ. ඇයි? ඒ මැලින් ගැටීමක් නැහැ. ඒ ඔක්කොම වළඳලා දාන. ඇඟිල්ල තිබුණ අවශ්‍ය නම් වළඳනවා. නැත්නම් ඒක අරන් පැත්තකින් තිබ්බ වැළඳුවා. අනේ ඇඟිල්ල කිටිය ඕජාව හරි ගඳයි මේ ඇඟිලි කුණු වෙලා තිබුණා. හරි ගඳයිනේ පලාතේ ඉන්න බෑනේ. ඒව මොකොත් ප්‍රශ්න නැහැ. ඒක අරන් තිබ්බ ඕන්නම් ඒ ඇඟිල්ල වැදිච්ච තැන ටිකක් ගඳ තියෙන ඒ බත් ඇට ටික පොඩ්ඩක් අයින් කරලා තිබ්බා. තියලා අනිත් ටික වළඳනවා. එහෙම අදහසක් නැහැ. ඒකයි අර නිවීම තුල පවතිනවා කියලා කියන්නේ. ඒක බවටපත් වෙන්නේ නැහැ. තාම පණ තියෙනවනේ. ඒගොල්ලෝ භුක්ති විඳිනවා නිවීම. අවබෝධය කියන දෙකම එකයි නේද? අවබෝධය කියන්නේ වෙන එකක්, නිවීම කියන්නේ වෙන එකක්. දැන් නිවැරදි දැකීම කියන්නේ මොකක් හරි යත්නම් සාමාන්‍ය කියනවා අපි අවබෝධය කියන එක සෝතාපන්න කෙනාටත් තියෙනව නේද? සකු르දාගාමි කෙනාටත් තියෙනවා, අනාගාමි කෙනාටත් තියෙනවා. අවබෝධය පුතුජන කෙනාටත් තියෙනවා. එයාට සාපේක්ෂව. නිවීම කියන එක කාටද තියෙන්නේ? නිවීම කාටද තියෙන්නේ? හරියටම නිවීම දැනෙන රාතේකට. අනිත් අයට ඒ ප්‍රතිශත වලින් තමයි දැනෙන්නේ. ඇයි එයා තාම මේ මාර්ගය යන කෙනෙක්. එයා තාම මාර්ගය වඩමින් සිටින කෙනෙක්. කෙලෙස් ප්‍රවීණ වෙලා තියෙනවා. ඒ දුර වෙලා තින්නේ යම් ප්‍රමාණයක්. තව තියෙනවා. එහෙනම් එයාට සම්පූර්ණ නිවීම දැනෙන්නේ නැහැ. සම්පූර්ණ නිවීම හරියටම දන්නේ රාතේ. රාතේකට විතරයි හරියටම දැනෙන්නේ.
සම්මාදිට්ඨිය කියන්නේ සම්මාදිට්ඨිය කියන්නේ සෝතාපන්න කෙනාගේ ඉඳලාම රාතන් වහන්සේ වෙනකම් සපච්චේක බුද්ධ වෙනකම් සම්මා සම්බුද්ධ වෙනකම්ම තියෙන දැක්ම. හැබැයි ඒ දැක්ම වෙනස්. දැන් තාත්තා කෙනෙක් දරුවෙකුට පුතේ දුවේ කියලා කතා කරනවා. සලකනවා. මොනවාරි ඉල්ලුවාම ඒක දෙනවා. කසාද බැඳලා දරුවෝ දෙන්නෙක් එක්ක ගෙදර ආවම තේම සලකනවද? තාත්තේ රුපියල් 500. ඉතින් මාත්‍යාගෙන් ඉල්ල ගන්නකො. ඉතින් මාත්‍යෙක් ඉන්නේ අම්බ කරන්නේ. ඉතින් පඩි හම්බෙනවනේ. පුතේ ඉතින් අපෙන් ඉල්ලලා අරියනවා බැඳලා පස්සේ. එදා එහෙම කිව්වේ නෑනේ. ඒ කියන්නේ යාගේ දැක්ම වෙනස්. එදා 500ක් පුතේ සාක්කුවෙන් ගන්න. සාක්කුවෙන් ගන්න කියනවා. දැන් ඇවිල්ලා ළමයි දෙන්නෙකුට ඇවිල්ලා තාත්තේ 500ක්. ඉතින් මාත්‍යා ඉතින් පඩි ගන්නව නේද පුතේ? ඉතින් බැඳලා පස්සේ මොකද්ද අපට කරදර කරන්නේ? ඉල්ල ගන්නකො. පුතා ඉල්ල ගන්න. පුතේ 500ක් දෙන්නකො දුවට. එයාගේ සාක්කුවෙන් දෙන්නේ නෑ. ඇයි? ඒ දැක්ම වෙනස්. එහෙනම් සම්මාදිට්ඨිය කියලා කියන්නේ නිවනට නිවැරදි දැක්ම. නමුත් ඒ දැක්ම ඵලෙන් ඵලයට වෙනස්. භාග්‍යතුන් වහන්සේට තියෙන්නේ සම්මාදිට්ඨිය. සෝතාපන්න කෙනාට තියෙන සම්මාදිට්ඨිය. හැබැයි සම්මාදිට්ඨි දෙක එක නෙමෙයි. එක වෙනස්. හැබැයි දෙන්නම නිවනට තමයි දැකලා තියෙන්නේ. නිවීම සම්බන්ධයෙන් තමයි දැක්ම තියෙන්නේ. නමුත් ඒ දැක්ම තුළ වෙනසක් තියෙනවා. මේ විදියට වැඩුවොත් මේ විදියට පුරුදු කළොත් ඒකාන්ත වශයෙන්ම මම නිවන් දකිනවා. මේක සම්මාදිට්ඨිය. එයා කවුද? සෝතාපන්න සම්මාදිට්ඨි කෙනෙක්. මේ විදියට වැඩුවොත් මේ විදියට පුරුදු කරොත් නිවන් දකිනවා. හැබැයි මේ හැම දේ තුලම මේ ඒ වඩන හැම තැනම තියෙන දුක. හැබැයි අරයට තේරුණා මේක මේ විදියට වැඩුවොත් නිවන් දකිනවා කියලා. ඒ හැම තැනම තියෙන දුක කියලාත් එයාට තේරෙනවා. එයා කවුද? සකෘදාගාමි සම්මාදිට්ඨි කෙනෙක්. මේ ලෝකේ මොකවත් වඩන්න නැහැ. නිකම් වැඩෙනවා. හැම තැනම තියෙන එකම ධර්මතාවය. විශ්වයේ එක රිද්මයක් තියෙන්නේ. එකම ධර්මතාවයයි තියෙන්නේ. එකයි තියෙන්නේ මොකවත් නැහැ. චිත්තානුපස්සනාව. එතනින් යට මේ ලෝකෙ මොකවත්ම නැහැ. මේ කියන ඔක්කොම කතන්දර සම්මුති. එහෙම කියලා එකක් තේරෙනවා යාට. එයා කවුද? සම්මාදිට්ඨි අනාගාමි කෙනා. මේ ලෝකේ හැම තැනම හැම දේ තුලම තියෙන එකම සම්මාදිට්ඨියක්. මමත් ඒ සම්මාදිට්ඨියම කොටසක්. ඒක මං අඳුරගත්තේ නැහැ. එහෙනම් මම සම්මාදිට්ඨිය කියලා වෙනම එකක් මම නිවැරදි දැක්ම කියලා එකක් එව්වා. ඒ හම්බ වෙච්ච එක වැඩුවා. පුරුදු කළා. හැබැයි මමත් ඒ සම්මාදිට්ඨියම තමයි. ඒක දැනගත්තාම එයත් සම්මාදිට්ඨියත් දෙක එක බවට එකතු වෙලා ඒ බවටපත් වෙනවා. රාතන් වහන්සේ. සම්මාදිට්ඨිය වැඩ සිටින රාතන් වහන්සේ. බලන්න ඒ හැමෝගම නිවනට නිවැරදි දැක්ම තිබුණා. නමුත් ඒ අවබෝධයන් වෙනස්. ඒ කට්ටිය ඒ නාම රූප වලින් ප්‍රත්‍යක්ෂ කරන ක්‍රමය වෙනස්. කෙනෙකුගේ සම්මාදිට්ඨිය තීරණය වෙන්නේ කුමක් පදනම් කරගෙනද? ගොඩාක් වේසෙන්න එපා. මේ ගොඩාක් වේසෙන්න එපා. රාට නිින්ද යන්නේ නැති වෙයි. කෙනෙකුගේ සම්මාදිට්ඨිය තීරණය වෙන්නේ කුමක් පදනම් කොටගෙනද? ඔහු තුල පවතින මිත්‍යා දෘෂ්ටිය පදනම් කොටගෙන. එයා තුල යම්කිසි මිත්‍යා දෘෂ්ටියක් තියෙනවා නම් ඒ මිත්‍යා දෘෂ්ටියට සාපේක්ෂවයි සම්මාදිට්ඨිය තීරණය වෙන්නේ. එහෙනම් අපට පුළුවන් ද එයාගේ සම්මාදිට්ඨිය තීරණය කරන්න බෑ. එයාගේ මිත්‍යා දෘෂ්ටියයි තීරණය කරන්නේ එයාගේ සම්මාදිට්ඨිය මේක කියලා. මොන හරි ක්‍රමයක් විය හැකියි. භාග්‍යතුන් වහන්සේ පිළිබඳ අචල ශ්‍රද්ධාව සම්මාදිට්ඨියක් ඒක. මොනතරම් බීලා පාරේ කකුල් හතරෙන් ගියත් බුදුහාමුදුරන්ට විරුද්ධ වචනක් කියන්නේ රටේ ඉන්න ඔක්කොමට බලිනවා. කට ගොන්නක් බීලා සී කල්පනාවක් නැබැයි තථාගතයන් වහන්සේට මොකවත් කියන්නේ බුදුහාමුදුර ප්‍රතික්ෂේප කරන්නේ. බුදුහාමුදුරන්ගේ ගෞරවය ඒ විදිහටම තියෙනවා සම්මාදිට්ඨිය. ලෝකේ හැමතැනම තියෙන දුකක් පමණයි කියලා එකක් දන්නවා. කොච්චර සැපට මොනවාරි දෙයක් දුන්නත් හොඳට කතා කරුවත් එයාට හොඳට මේ සතුටුදායක දේවල් කිව්වත් ඒක තුලත් එයා දුක් විඳිනවා. මොකද එයාගේ සම්මාදිට්ඨියක් ඒක.
ඒ කියන්නේ යාට සතුටුදායක පණිවිඩයක් කිව්වට යාට සතුට දැනෙන්නේ නැත්තල කඳුළු. සපවත් දේවල් රසවත් දේවල් දුන්නට ඒ කනකොටත් යාට දුකයි. ඒ කියන්නේ ඒක යකින් ගලවන්න බෑ. සම්මාදිට්ඨිය. සම්මාදිට්ඨිය. තව සමහර අය ඉන්නවා මේ දානේ ගන්නකොට මේ කල්පනා කරනවා. මොකද්ද ස්වාමීනි කල්පනා කරන්නේ? බඩගින්න හේතුව නිසා මේ දානේ වළඳනවා. බලන්න හේතුඵල දාන. තංකෝප්ප ගත්ත ගමන් පිපාසයේ හේතුව නිසා පැම් වළඳනවා. දානශාලට වඩිනකොට කල්පනා කරනවා. ආහාර ගැනීමේ හේතුව නිසා දානශාලාවට වඩින අර හේතුව නිසා මේ ඵලය. හැමතැන මේක දකිනවා. ඒක යකින් අයින් කරන්න බෑ. ඒක කයේ කොටසක් වාගේ. ඇටකටු අයින් කරන්න පුළුවන්ද බෑ. ඒ වගේ දිට්ඨිය අයින් කරන්න බෑ. සම්මා දිට්ඨිය කියන්නේ ඒ වගේ එකක්. ඒක එයා තුල පවතින මිත්‍යා දෘෂ්ටියට සාපේක්ෂව. ඒ මිත්‍යාට සාපේක්ෂව නිර්මාණය වෙන එකක්. ඒ මිත්‍යාව තමයි තීරණය කරන්නේ. එයාගේ සම්මා දෘෂ්ටිය මොනවද කියන එක. කෙනෙකුට ඒක තීරණය කරන්න බෑ. සංසාරේ අපි වඩන්නේ මොනවද? පුරුදු කරන්නේ මොනවද? මොන වගේ දෙයක්ද අපි ගවේෂණය කළේ? අන්න ඒ හේතු නිසා තමයි මේ මිත්‍යා දෘෂ්ටිය තීරණය වෙන්නේ. ඒ මිත්‍යා දෘෂ්ටියට සාපේක්ෂව තමයි සම්මාව තීරණය වෙන්නේ. ඒ සම්මාවට සාපේක්ෂව තමයි යාගේ නිවීම තීරණය වෙන්නේ. වෙන මොනවද පැහැදිලි කරගන්න ඕනේ? දෙකක් මම හදත්තු කරුවා ඒ දෙකම ලෝක එකක් කියලා. කරවලේ යනකොට සිත කැළඹෙනවා. සර්පේ කිඳි කුණ කට්ටේ පෑගේ පොළඟේ දගරේ ගාගෙන ඉඳි. එම සැකයක් තියෙනවා, බයක් තියෙනවා. හරියට සිත කම්පා වෙන බයයි. කොයි වෙලේ කැළඹිච්ච ස්වභාවයෙන් ඉන්නේ. ටෝච් එක ගාගෙන යනකොට කිසිම සැකයක් නැහැ, කිසිම බයක් නැහැ. හරි විවේකයෙන් යනවා. සිත කැළඹෙන්නේ නැහැ. එහෙනම් ටෝච් එක තුලත් ඒ නිවීම තියෙනවා. ඒ නිවීම තියෙනවා. ඒ නිවීම තුල පවතිනවා. වචනය කතා කරනකොට අපිත් නිවෙන්න ඕනේ. ඒ වචන ඇයෙන කට්ටියත් නිවෙන්න ඕනේ. කට තියෙනවා අපට. කට තියෙනවා. භාෂාවකුත් දන්නවා. එහෙනම් ඕන එක කතා කරන්න පුළුවන්ද? එහෙම කතා කරන්න බෑ. එහෙම කතා කරන්න පුළුවන් පුදුජනයිටනේ. බුදුන් සරණ යන්න තීරණය කරපු කෙනෙක්, භාග්‍යතුන් වහන්සේගේ මානකම ගත්ත කෙනෙක්, දුක නිවා ගන්න පැවිදිකම දෙන්නයි කියලා පොරොන්දු වෙලා කරපටිය බැඳගත්ත කෙනෙකුට එහෙම කතා කරන්න බෑ. එයා කතා කරන්න ඕනේ අනිත් අයගේ සිත සුව පිණිස. තමන්ගේ සිත සුව පිණිස. ඒකට සම්මා වාචාව කියලා කියනවා. එහෙම භාග්‍යතුන් වහන්සේගේ සරණ යන කෙනෙකුට ඕන විදිහට ඇසිරෙන්න බෑ. එහෙම ඇසිරෙන්න බෑ. විනය තියෙනවා, ඇවත් තියෙනවා, සිල් තියෙනවා. ඒවට ගැළපෙන විදිහට යාගේ චරිතය තියෙන්න ඕනේ. මේම ඇවිදින්න ඕනේ, මේම සිවුරු පොරවන්න ඕනේ, මේම ඉඳ ගන්න ඕනේ, මේම නැගිටින්න ඕනේ, මේම ගමන් කරන්න ඕනේ, මේ විදිහට වළඳන්න ඕනේ, මේම සැතපෙන්න ඕනේ. ඔක්කොමද ක්‍රම තියෙනවා. ඒක පිළිපදින්න වෙනවා. කම්මන්තය වායාමයේ කියලා කියන්නේ ඒකට. දැන් පුදුජන ලෝකයට මොනවාරි කියනකොටත් ඒගොල්ලෝ කතා කරනවානේ. තර්ක කරනවා, විවාද කරනවා, নানা ප්‍රකාර කරුණු ඉදිරිපත් කරනවා. හැබැයි බුදුන් සරණ යන කෙනෙකුට එහෙම කරන්න බෑ. ඒක මනාකොට ශ්‍රවණය කරලා, තේරුම් අරගෙන, තේරුම් ගත්ත දේ එයාට කියන්න අවසර අරගෙන ඒක ප්‍රකාශ කරන්න ඕනේ. එහෙම ක්‍රමයක් අදලා තිනවා. සම්මා සෝතේ කියලා කියනවා ඒකට. හැම මොහොතේම 100න් ඉන්න ඕනේ. එයාට බෑ අර කට්ටිය වගේ 80න් ඉන්න. හැම මොහොතේම 100න් ඉන්න ඕනේ. හතර ඉරියව්වෙන් තමන්ගේ අංග චලන, තමන්ගේ ඉරියව්, තමන්ගේ ජීවන රටාව, ඒ මොනවද කරන්නේ, ඒ පිළිබඳ ඔක්කොම 100 තියෙන්න ඕනේ. සම්මා සතිය. බුදුන් සරණ යනවා නම් ඒකේන ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුව තමයි ජීවත් වෙන්න ඕනේ. එහෙම නැත්තම් එයා බුදුන් සරණ යන කෙනෙක් නෙමෙයි. ඒකෙන් තමයි හොයාගන්නේ මෙයා භාග්‍යතුන් වහන්සේගේ සරණ යන කෙනෙක් කියලා. නිවන කියලා එකක් තියෙනවා. කොයිද තියෙන්නේ? කවුද කියන්නේ, කෝප කියන්නේ ඒ ඔක්කොම එක. අර නිවීම කියන එක හැම නාම රූපයක් තුළම, හැම තරංගයක් තුළම, හැම අණුවක් තුළම තියෙනවා. ඒක බවට පත් වෙන්න මම දක්ෂ නැහැ. ඒ නිසා මම එකක් හොයනවා. රාතන් වහන්සේලා දක්ෂ ලෙස එක බවට පත් වෙනවා. මම දක්ෂ නැහැ. ඒ නිසා මම නිවීම කියලා එකක් හොයනවා. හොයන්නේ අම්බ වෙච්ච නැති නිසානේ. අම්බ වෙච්ච නැති එක පිළිබඳ විශ්වාසයක් තියෙනවද නැහැ? එහෙනම් ඒක සැකේ තියෙනවාමයි. ඒ නිසා තමයි ආ සම්මා දිට්ඨිය තුළ නැහැ කියලා කියන්නේ. යමක්
සොයනවා නම් ඒ සොයන්නේ සොයන දේ සම්බ නොවුන නිසා සම්බ නොවුන දේ පිළිබඳව විශ්වාසයක් ඔහු තුල නැත. එහෙනම් ඇත්තේ සැකය පමණයි. විචිකිච්ඡාව. වචන තුන ගලපනකොට මට ප්‍රශ්න ඇති වෙනවා. හරියට දන්නේ නැහැ. යෝ ධම්මං පස්සති යෝමං පස්සති යෝමං පස්සති යෝ ධම්මං පස්සති. ඇත්තටම තථාගතයන් වහන්සේ මෙතන දේශනා කරන්නේ ධර්මයේ දකින්න මාව දකින්නේ කියන එක නෙමෙයි. එහෙම තමයි ඒ අර්ථය. ඒ pāli වර්ථය ඒක තමයි. ඒක නිවැරදි. ඒකට අපි විරුද්ධ නැහැ. අපි සාදු කියනවා. හැබැයි ඇත්තටම තථාගතයන් වහන්සේ ඒක නෙමෙයි කියන්නේ. භාග්‍යතුන් වහන්සේ මෙන්න මේ උත්තමයන් වහන්සේ තමයි භාග්‍යතුන් වහන්සේ. අපි එක්කෙනෙක්ව පෙන්නනවා. හැබැයි යා භාග්‍යතුන් වහන්සේ අඳුරන්නේ නැහැ. ඇයි? භාග්‍යතුන් වහන්සේ අඳුර ගන්න නම් එයා මේකින චතුරාර්ය සත්‍ය අඳුරන්න ඕනේ. මේකින පටිච්ච සමුප්පාදය තේරුම් ගන්න ඕනේ. මේකින ආර්ය අෂ්ටාංගික මාර්ගය තේරුම් ගන්න ඕනේ. මේකින සතර සටිපට්ඨානය අවබෝධ කරගන්න ඕනේ. එතකොටලු බුදුහාමුදුර කවුද කියන එක තේරෙන්නේ. දැන් ලෝකේ පොලිසිය කියලා එකක් නැහැ. අපි දන්නේ එක පාටම ටීම් එකක් එනවා. කණ්ඩායමක් එනවා. අපි කියන පුතේ මේ පොලිසිය. එයා hina වෙනවා. ඇයි? පොලිසිය කියන්නේ වැරදි කරපු මිනිස්සු අල්ලාගෙන ගිහලා උසාවි දාන කට්ටිය, දඬුවම් කරන කට්ටිය. පොලිසිය කියන්නේ අපරාධ වළක්වන කට්ටිය, ආරක්ෂාව සපයන කට්ටිය. ප්‍රශ්න ගැටළු වලට මැදිහත් වෙලා දඬුවම් ලබා දෙන කට්ටිය. මෙන්න මේ කරුණු එකක්වත් එයා දන්නේ නැහැ. බය හිතෙනවද? නැහැ. එයාට පොලිසිය කියලා කියවම වෙනසක් වෙන නැහැ. එයා සාමාන්‍ය කෙනෙක්. ඇයි? අර කරුණු ටික දන්නේ නැහැ. එන ඒ කරුණු ටික දැනගත්තාම මිනිස්සෙක් වරද්දක් කරන පොඩ්ඩක් අයින් වෙන පොලිසියෙන් එනවා කියලා. ඇයි? ඒ වරදට ඒක ගැලපෙන්නේ නැහැ. රණ්ඩු කරගෙන ඉන්නකොට කියනවා මේ පොඩ්ඩක් නවතන පොලිසියෙන් එනවා. ඇයි? පොලිසියෙන් ආවත් ඒ දෙන්නම අල්ලන් ගිහලා කූඩු කරනවා. ඇයි? මාපාරේ රණ්ඩු කරන්න බෑ. මිනිසුන්ට කරදරයි. ඒ කට්ටියට අග්ගල ඒක සමාදාන වෙනවා. ඇයි? අර පොලිසිය කියන්නේ මොකද්ද කියන එක දන්නවා. එහෙනම් යෝ ධම්මං පස්සති යෝමං පස්සති කියලා කියනකොට යමෙක් මේ ධර්මයේ දැක්කොත් එයාට භාග්‍යතුන් වහන්සේ කියන්නේ කොයි වගේද? උන්වහන්සේගේ උස පළල කොච්චරද? උන්වහන්සේගේ තේජස කොච්චරද? උන්වහන්සේගේ පාරමිතාව කොයි වගේද? මා කරුණාව කොයි වගේද? මේ හැම දෙයක්ම යට වැටෙන්න පටන් ගන්නවා. එතකොටලු එයා බුදුහාමුදුර හරියට දකින්නේ. නිකන් චීවරයක් දාගෙන වාඩිලා හිටියට මේක බුදුහාමුදුර ආයෙමද ටිකක් උස පළලක් තියෙන උන්වහන්සේ ටික. හොඳට ඉන්නවා පින් පාටන රජපෞලේනේ. එච්චරයි දන්නේ. එච්චරයි දන්නේ. තථාගතයන් වහන්සේ පිළිබඳව ඒ ශ්‍රද්ධාව, භාග්‍යතුන් වහන්සේ පිළිබඳ ගෞරවය, තමන්ගේ ජීවිතයටත් වඩා තථාගතයන් වහන්සේ කෙනෙක් වටිනවා. මේ මුළු විශ්වයටම උන්වහන්සේ ආශිර්වාද මේ කරුණු ටික දැනෙන්නේ කොහොමද? ඒ කියන ධර්මයේ හරියට දැක්කොත් විතරයි ඒක තේරෙන්නේ. එහෙනම් කොච්චර භාග්‍යතුන් වහන්සේ අඳුනගත්තත් මේ භාග්‍යතුන් වහන්සේ කියලා කවුරුයට අඳුනලා දුන්නත් එයාට ඒ අඳුනලා දීපු නිසා අඳුරගන්න මේ භාග්‍යතුන් වහන්සේ කියලා. හැබැයි අරියට දකින්නේ කවදද? භාග්‍යතුන් වහන්සේගේ ධර්මය කවදද එයාට ප්‍රත්‍යක්ෂ වෙන්නේ? ඒ ධර්මය කවදද එයා තේරුම් ගන්නෙ? එදාටලු භාග්‍යතුන් වහන්සේ කියන්නේ මෙන්න මේ වගේ කෙනෙක්. මේ වගේ චරිතයක්, මේ වගේ ගැඹීර මේ ගතිගුණ වලින් පරිපූර්ණ වෙච්ච කෙනෙක්. මේ වගේ කරුණාවක් තියෙන කෙනෙක්. ලෝක සත්‍ය වෙනුවෙන් මේ වගේ පාරමී පුරපු කෙනෙක්. එතකොටල බුදුහාමුදුරන්ගේ උස පළල හරියට පේන්නේ. එනම් භාග්‍යතුන් වහන්සේ කොහෙද ඉන්නේ? මන් තුල. මම වඩන මාර්ගය තුල. මගේ අවබෝධය තුල. භෞතික තථාගතයන් වහන්සේ 2600ට කලින් පිරිනිවන් පෑවා. 2600ක් වෙලත් අදත් බෞද්ධයන් බුදුහාමුදුර අඳුරන්නේ. බුදුහාමුදුරෝ හඳුරනව නම් සම්මාදම එක්කන් යයිද? බුදුහාමුදුරෝ හඳුරනව නම් බුදුහාමුදුරන්ට කලින් දානේ වළඳයිද? බුදුහාමුදුරෝ හඳුරනව නම් ඒ දස සීලය කඩලා ඒ වැරදි වැඩ කරයිද? ඒ කියන්නේ බුදුහාමුදුර හඳුරන්නේ නැහැ කියන එකනේ. එහෙනම් අදටත් 2600ක් ගෙල්ලත් තාම භාග්‍යතුන් වහන්සේ අරියට හඳුරන්නේ නැහැ. ඇයි? ඒගොල්ලේ ධර්මය හඳුරන්නේ නැහැ. සසර දුක හඳුරන්නේ නැහැ. හේතුඵල ධම්ම හඳුරන්නේ නැහැ. හැමදේම අනිත්‍යයි කියලා හඳුරන්නේ නැහැ. ලෝකේ කිසිම දෙයක් පවතින්නේ නැහැ කියන එක දන්නේ නැහැ. ඒ නිසා බුදුහාමුදුර හඳුරන්නේ නැහැ. මේ තමයි භාග්‍යතුන් වහන්සේ. එහෙම කිව්වට ඒක හඳුනාගත් එකක් නෙමෙයි.
සැබෑ බුදුහාමුදුරේ ඒගොල්ලෝ අඳුරන්නේ නැහැ. ඒ වචනේ සැබෑ අර්ථය ඒක. යම් කිසි කෙනෙක් තථාගතයන් වහන්සේම නැත්නම් භාග්‍යතුන් වහන්සේ දැනගන්න අවශ්‍ය නම් අඳුන ගන්න අවශ්‍ය නම් එයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඒ භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු සද්ධර්මය ප්‍රත්‍යක්ෂ කරන්න ඕනේ. තමන් තුළින් වඩලා පුරුදු කරලා ප්‍රත්‍යක්ෂ කරන්න ඕනේ. ඒ ප්‍රත්‍යක්ෂ වෙනකොටලු භාග්‍යතුන් වහන්සේගේ නියම ස්වરૂපයට පේන්නේ. එතකොටලු පේන්නේ. එතකම් පේන්නේ නැහැ. එතකම් පේන්නේ වෙන එකක්. ඒ නිසා තියෙන්නෙම අනිත්‍ය ඒක ගැන එච්චර මේක නැති නිසා ඒක පවත්වන්න උත්සාහ කිරීම නිසා නිට්ටයයි කියලා එකක් තියෙනවා. ඒක තියෙන්නේත් මේ කොහෙවත් නෙවෙයි මේ විඳීම තුල. ඒක ඇහෙන් රූපයක් දැක්කොත් ඒ විඳීම තුලත් ඒකමයි අර අපිට දැනෙන සංඥා සංකාර වල තමයි ඒක තියෙන්නේ කියලා එහෙම එකක් මම හිතුවා. ආස්මතු නිවැරදි. අනිත්‍ය ධර්මතාවය මේ ලෝකේ හැම නාම රූපයක් තුළම තියෙනවා. ඇයි මේ විශ්වයේ කිසිම දෙයක් ඒකාකාරීව පවතින්නේ නැහැ. සත්වයා ඒ ඒකාකාරීව පවතින නැති එක පවත්වන්න උත්සාහ කරනවා. ඒක නැවත නැවත අයිමි වෙනවා. එයා නැවත නැවත ලබන්න හදනවා. අන්න ඒ විඳීම තුළ එයා නොදැනුවත් අවිද්‍යාවක් නඩත්තු කරනවා. මේක කොච්චර වින්දත් ඔච්චරම තමයි. මේවා කවදාකවත් මට පවත්වන්න බෑ. අර උලන් අල්ලන්න උත්සාහ කරන මනුස්සය අවුරුදු 25ක් අල්ලනවලු ඒත් අවු වෙලා නැහැ. මෙන්න මේ වගේ එකක් මම කරන්නේ. මේ විඳීම තුල මට සැනසෙන්න බෑ. සෑයීමටපත් වෙන්න බෑයි. මේ විඳීම තුල නිට්ටයභාවයක් ගොඩනගන්න මේ ලෝකෙ කිසිම කෙනෙකුට බෑයි. අනිත්‍යතාවය කියන ධර්මතාවය මත මේක ගොඩනගෙච්ච නිසා. පැහැදිලිද? අනිත්‍යතාවය කියන ධර්මතාවය මත මේ විශ්වයේ ගොඩනැගිච්ච නිසා මේ ලෝකේ කිසිම දෙයක් නිට්ටය වශයෙන් පවත්වන්න බෑ. මෙන්න මේ වැටීම ආවොත් එයා තුළ විද්‍යාව උපදිනවා. ඒ විද්‍යාව ඉපදිච්ච ගමම එයා පටිච්ච සම්පදාය නිදහස් වෙනවා. ඒ විද්‍යාව එයාට උපදව ගන්න බැරි වුණොත් අනිත්‍ය ලෝකයේ තුල එයාට විඳින්න ඕන නිසා, ඒ විඳීම පවත්වන්න ඕන නිසා එයා ඒක නැවත නැවත නිර්මාණය කරලා නිට්ටියක් පවත්වන්න උත්සාහ කරනවා. ඒ නිට්ටිය තුල එයා පවතින්නෙත් නැහැ. ඒ පවත්වන දේ පවත්වන්නත් බෑ. නිම පවතින්නෙත් නැහැ. එයා පවතින්නෙත් නැහැ. දෙකම විනාශ වෙලා නැවත ඉපදීමකට යනවා. විද්‍යාවෙන් තේරුම් ගන්න ඕනේ. මෙතන විද්‍යාවේ ප්‍රශ්නයක් තියෙනවා. මේ විශ්වය ඇදුනේ මොනවලින්ද? අණු ඇදුනේ මොනවලින්ද? අණු හැදුනේ තරංග. තරංග ඇදුනේ චේතනාව. චේතනාව ඇදුනේ කර්මය. කර්මය ඇදුනේ සංස්කාර. සංස්කාර ඇදුනේ මොනවලින්ද? විද්‍යාව. අවිද්‍යාව ඇදුනේ මොනවලින්ද? මම උදව් කරන්න. විද්‍යාවෙන්. විද්‍යාව ඇදුනේ මොනවලින්ද? අවිද්‍යාව. අවිද්‍යාව ඇදුනේ මොනවලින්ද? විද්‍යාව ඇදුනේ මොනවලින්ද? අවිද්‍යාව. විද්‍යාවයි අවිද්‍යාවයි දෙකම ඇදුනේ මොනවලින්ද? නිවීමෙන්. නිර්වාණයෙන් තමයි මේ දෙකම බී වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි විද්‍යාව අවිද්‍යාව දෙක නිරෝධ කළාම නැවත එතනට යන්නේ. දැන් නිවීම කියලා කියන්නේ මොනවද? නිරෝධය නේද? නිරෝධය. එතකොට මේ නිරෝධයට සාපේක්ෂව මොනවද තියෙන්න ඕනේ? අනිත් පැත්තේ. පැවැත්මනේ. එහෙනම් ඇලීම් ගැටීම් තමයි තියෙන්නේ. නිවනට සාපේක්ෂව වැඩිලා තියෙන්නේ. එහෙනම් කිසිම දෙයක් නිවන නෑනේ. කිසිම දෙයක් නිවන නෑනේ. නිවන කිසිම දෙයක්. එහෙනම් නොපැවැත්ම තුලින් නේද පැවැත්මක් කටාරන් තියෙන්නේ. නොපැවැත්මට සාපේක්ෂව. පිරිනිවෙන කට්ටිය හැමෝටම පැවැත්මක් තියනවද? නැහැ. රාතේකට පැවැත්මක් තියනවද? බුදුහාමුදුරන්ට පැවැත්මක් තියනවද? නැහැ. විශ්වාසයිනේ. විශ්වාසයි. හරි. එහෙනම් නිවීම තුල පැවැත්මක් නැහැ. නැහැ. නිවීමට සාපේක්ෂව නම් මේ පල්ලෙයා තියෙන ඔක්කොම පවතින්නේ. ඒකට පැවැත්මක් තියනවද? ඒකට පැවැත්ම. ඒ නිසා තමයි මේක පවත්වන්න බැරි. වයසට යන එක නවත්තන්න බෑ. ලෙඩ වෙන එක නවත්තන්න බෑ. පරණ වෙන එක නවත්තන්න බෑ.
සතුට දැන් සතුටක් දැන ඒ සතුට අපිට ස්ථිර වශයෙන් තියාගන්න පුළුවන් බෑ. එටානේ දැනකොට හඬනවා. මිතුරුකම පවත්වන්න පුළුවන් නෑ. විරසක වෙනවා, තරහ වෙනවා, අමනාප වෙනවා, මූණ අරෝගෙන යනවා. ඒක පවතින්නේ නෑ. ඇයි? කිසිම පැවැත්මක් නැති නිර්වාණයට සාපේක්ෂව අටගත් ධර්මතාවයන් හැම එකක්ම පැවැත්මක් නැති එකට සාපේක්ෂව නේ. එහෙනම් මේවා එකක්වත් පවතින්නේ නැහැ. ඇයි? මේවා පැවතුනොත් අරක පවතින්නේ නැහැ. අරක කිසිම පැවැත්මක් නැතුව ඇති වෙච්ච නිසා මේක පවතිනවා. හැබැයි මේක පැවතුනොත් නිවන පවතින්නේ නැහැ. ඒ නිසා මේ එකක්වත් පවතින්නේ නැහැ. මේක තමයි අනිත්‍ය ධර්මතාවයේ අභිරහස. ඔතනදී නිවනටම අනිත්‍ය කියලා ගත්තා. නොපැවැත්මනේ. නොපැවැත් නිවන කියන නොපැවැත්මක් මොකවත්ම නැහැ. මේ දේශනාවේ ඔබ වහන්සේ මට අර කියන උදාහරණ තමයි ඔබට අනුනේ කියන්නේ. ස්ථීර වශයෙන්ම අඳුර තියෙන නිසා මේ ලයිට් එක පේනවා. ඒක දේශනාවේ කියපු එක. එහෙම. ඔබ වහන්සේට වෙන එකක් කියන්නේ නැත. එහෙම. ස්ථීර වශයෙන්ම හඳුර පවතින නිසා ඒ හේතුවෙන් එළිය පවතිනවා. ඒ එළිය පවතින නිසාම ඒ හේතුවෙන් අඳුර පැවතෙනවා. එහෙම. බලන්න ස්ථීර වශයෙන්ම අඳුර පවතින නිසා ඒකට සාපේක්ෂව එළිය පවතිනවා. ඒ එළිය පවතින නිසා ඒ හේතුවෙන් අඳුර පැවතෙනවා. ඒ අඳුර නඩත්තු වෙනවා. තවත් සරල කරමුකෝ. ඒක පවතින නිසා අඳුර පවතින නිසා එළිය පැවතෙනවා. හැබැයි එළිය පැවතෙන නිසාම ඒ හේතුවෙන් අඳුර පවතිනවා. යා නඩත් වෙන්නේ ඒකෙන්. එළිය නිසානේ අඳුර නඩත් වෙන්නේ. නැත්නම් අඳුරක් නඩත් වෙන්නේ කොහොමද? මේවා එකින් එකට බැඳිලා තියෙන්නේ. ලෝකේ දුක දන්නේ නැති කෙනෙකුට සැපක් අඳුරන්න පුළුවන්ද අපිට බෑ. එයා අඳුරන්නේ මොන? එයා කියන මේ මොනවද? ඉතින් අපි වීලුවක් කියන. එයා hina වෙන්නේ නැහැ. එයා hinai. එයාට දැනෙන්නේ නැහැ. රසවත් ආහාරය දෙන කාලනිකා ඉන්නවා. දැනෙන්නේ නැයි. එයාට දුක දැනෙලා නැහැ. එන්න එයාට සැප දන්නන්න බෑ. එහෙනම් සැප දැනෙනවන යම් කිසි කෙනෙකුට ඒ දැනෙන්නේ එයා විඳපු දුකට සාපේක්ෂව. සිදුවත් කුමරුට සැපක් දැනෙනවා නම් මොන වගේ සැපක් දැනෙන්න ඕනද? රම්ම්‍ය සුරම්ම්‍ය සුබ මේවා හැම එකකටම එහාට ගිය එකක් දෙන්න ඕනේ. එතකොට තමයි එයාට සැප දැනෙන්නේ. බඩේරුංග කරලෙන් භාගයක් දෙනවා. සැපක් දැනෙනවද? සිදුවත් කුමරු බලන්න ඒක හරියන්නේ නැහැ. මේ මොකද මේ ජරාව මේක කන්න බෑ. ඇයි? රාජමජ්ජන් කන කෙනාට ඒක දුකයි. දවස් 3ක් බඩගින්න ඉන්න කෙනෙකුට අංගන්නේකොට බඩින් කරලේ කෑල්ල කරලා දුන්නා මේ මොනතර මාර සැපයක්. වැඳ වැඳ කන්නේ ඒක. ඇයි? එයාට ඒක සැපයි. එහෙනම් සැප తీරණය වෙන්නේ මොනකට සාපේක්ෂද? ඒ පුද්ගලයා විඳින දුකට සාපේක්ෂව. අපේ ගාව තියෙන මානසිකත්වයට සාපේක්ෂව. දුකට සාපේක්ෂව කිව්වත් මානසිකත් දෙකම එකයි. එයා විඳින දුක එහෙම නැත්නම් එයා තුළ දුක කියලා පවතින මානසිකත්වයට සාපේක්ෂව තමයි සැප తీරණය වෙන්නේ. ඒක අපිට තීරණය කරන්න බෑ. එයා කොච්චර දුක් විඳලා තියෙනවද? මොන වගේ දුක සම්බන්ධයෙන් එයා ඉන්නවද මානසිකත්වයේ? ඒකට සාපේක්ෂව තමයි ඒක දැනෙන්නේ. අපිට ඒක දන්නන්න බෑ. ඒක එයා තීරණය කරන්න ඕන එකක්. තව එකක් තමයි අපේ හඳුනන්නේ මේ ඒක පුරුදු කරගෙන යනකොට හරියනවා. හැම ධර්මතාවයක්ම ගොඩාක් අයට ਸਰව සම්පූර්ණ තේරිලා නැහැ. ඒක ගොඩාක් ප්‍රඥාවන්ත අයට හොඳට තේරෙනවා. එහෙම නැත්නම් ක්‍රමානුකූලව ඒක තේරෙන්නේ. සිදුවත් මාබෝසතරන් වහන්සේටත් ওই කතන්දරේ තේරෙන්න අවුරුදු 6ක් ගියානේ. එච්චර පාරමී පිරීලා ඒකාන්ත වශයෙන්ම බුදු වෙනවා. ඒත් අවුරුදු 6ක් ගියා ඒක තේරුම් ගන්න. සැප විඳලා බැලුවා. ධම්මසුරම්මේ සුබවල නිවීමක් තිබුණේ නැහැ නේ. ඒකනේ කලකිරුනේ. එතකොට ඇවිල්ලා Tamanට තේරෙන්න ඕනේ මේ සැප කියන දේ තුල නැත්තම් දුක කියන එක විඳින්න ඕනේ ඒක තුල නැහැමනේ. අන්ත දෙකක් නෙමේක. එහෙනම් සැප වින්දා හොඳට කාලා බීලා හොඳට හිටියා. නමුත් මේ සැප තුල මට ඒ කියන එක ප්‍රත්‍යක්ෂ වුන්නේ නැහැ. ඒ නිසා කලකිරලා ආවේ. එහෙනම් දුක තුලත් මේක අනිවාර්යෙන් තියෙන්න බෑනේ. තියෙන්න බෑ. අම්මා ළඟ ගතිගුණ නැත්තම් තාත්තා ළඟ ගතිගුණ තියෙන්න පුළුවන්ද? අම්මා ළඟ ගතිගුණ නැත්තම් තාත්තා ළඟ ගතිගුණ තියෙන්න පුළුවන්. ඇයි ඒ? එහෙම තාත්තා ළඟ ගතිගුණ තිබුණොත් අම්මට තාත්තා වරොත්තු දෙන්නේ නැහනේ.
තාත්තා ළඟ නැති ගතිගුණ අම්මා ළඟ තිබුණොත් අම්මට තාත්තා වරොත්තු දෙන්න කොහොමද එනවනේ. දෙන්න ජාඩියට මූඩිය වගේ සෙට් වෙන්නේ දෙන්නගේ ගතිගුණ ඇඩ්ජස්ට් වෙලා යන නිසානේ. එකතු වෙන නිසානේ. එහෙනම් දෙන්නගෙම එක වාගේ නේද ගුණ තියෙන්න ඕනේ. එහෙනම් සැප තුල ඒ කාමයේ තුල ඒ සුඛයේ තුල මට යමක් ප්‍රත්‍යක්ෂ වුන්නේ නැහැ කියලා කියන්නේ. එහෙනම් ඒක අනිත්‍යන්තේ දුකේ තුලත් මට ඒක ප්‍රත්‍යක්ෂ වෙන්නේ නැහැ. ඇයි දෙකම අන්ත දෙක දෙකම එකමයි. මේකෙත් තියෙන්නේ විඳීමක්. මේකේ තියෙන්නේ විඳවීමක්. විඳෙව්වත් විඳත් දෙකම එකයිනේ. ඒක තේරෙන්න අවුරුදු 6ක් ගියා. පස්සේ තමයිල තේරෙන්නේ එන රම්ම්‍ය සුරම්ම්‍ය සුබවල නැහැ. සැපේ නැහැ. හරි මාස දැන් අවුරුදු ගාණක් දුක් විඳන්නේ කණ්ඩ බොණ්ඩත් නැහැ. බඩ හත ගන්නකොට කොඳුයට පේලියම් වෙන්නේ. එහෙනම් මේක තුලත් නැහැ. එහෙනම් මේ දෙකම නැති එකක් තියෙන්න ඕනේ. එහෙනම් දෙකටම අහුවෙන්නේ නැති එකක් තියෙන්න ඕනේ. එතකොටලු මධ්‍යම ප්‍රතිපදාව වැටුනේ. භාග්‍යතුන් වහන්සේගේ අවුරුදු 6ක ඒ පාරමී එහෙම නැත්නම් ඒ භාවනා යෝගී උන්වහන්සේ කමඨාන් වඩපු ඒ කාලයේ පවා අපට ධර්මයක් තමයි. ඒකත් අපට කමඨානක් තමයි. උන්වහන්සේ හැම මොහොතක් තුළින්ම ලෝකෙට ආදර්ශයක් දීලා තිනවා. සමහර දේවල් තිනවා අපට මේ භාග්‍යතුන් වහන්සේගේ ඒ චරිත වලින් ගත්තාම ඒක ටග්ගල වැටෙනවා. පොඩි සරල කරුණු ටග්ගල වැටෙනවා. ඒ කමඨාන වඩනකොට ඒ විදිහට ඒක අත්දැක බලන්න පුළුවන්. ගවේෂණය කරන්න පුළුවන්. එහෙම කළාට ඒක වරදක් නෙමෙයි. අපේ නිවීම වෙනුවෙන් යම් දේවල් පුරුදු කළාට ඒක වරදක් නෙමෙයි. අපේ නිවෙන්න ඕනේ. ඒක ගමනේ